මම මේ ෆයිල් එක දාන්නම් description එකේ link එක download කරගන්න MOGRT file format එකෙන් තියෙන මේක extract කරගන්නවා 1080p වීඩියෝ එකක් දාලා timeline එක size එක video size එක දාලා මම ඒක delete කරගන්නවා. එතකොට MOGRT file එක drag කරාම දෙන්නේ නැහැ file not supported. ඊට පස්සේ අපි central graphic කියන එක මෙතන click කරනවා. click කළා මේ තියෙන්නේ logo oops. ඊට පස්සේ මෙතන MOGRT කියන file එක මෙතෙන්ට drag කරනවා central graphic වලට. පල්ලෙහාට ඇවිල්ලා බලනකොට අපි drag කරපු ෆයිල් එක YouTube logos disk subscribe කියන ෆයිල් එක තියෙනවා. මම මේ ෆයිල් එක timeline එකට add කරගන්නවා මේ වගේ. මුලින් වීඩියෝ එකේ setting change කරන්න හරහා මුලින් වීඩියෝ එකේ විදිහට මේ වීඩියෝ එකේ setting change වෙනවා. okay කරාම මේකත් අපි කරනවා. මෙතන fonts missing කියලා වෙන්නේ. copy කරගන්න. මෙන්න වගේ වීඩියෝ ක්ලිප් එක අයි central graphic කියන එකට මෙන්න මෙතන මෙහෙම යනවා. ගිහලා edit එකේ source text කියන එක අපේ channel එකේ name එක type කරගන්න පුළුවන්. පොඩ්ඩක් මෙහෙට දාම මෙතන අපි type කරපු එක මෙතන උඩ තියෙනවා channel name එක. ඉතින් size font size එක අඩු වැඩි කරගන්න පුළුවන්. bold italic ඒ හැම එකක්ම දාගන්න පුළුවන්. පොඩ්ඩක් bold කරගත්තා. channel name එක color එක වෙනස් කරගන්න පුළුවන් කැමති නම්. source text පල්ලෙහා තියෙන තැන කැමති නම් subscribe ප්‍රමාණය කැමති text එකක් use කරන්න පුළුවන්. type කරාම මෙතන channel name එකට උඩින් උඩින්ම මෙතන පොඩ්ඩක් enter ගහලා පොඩ්ඩක් යටිට අරගන්න පුළුවන්. size space එකක් තියලා හදා ගන්න පුළුවන්. මෙන්න වගේ මේ වගේ අපිට channel name එක හරි ඉතින් පොඩ්ඩක් මෙහෙම දාලා මෙතන text එකේ එන්න තැන තියෙනවා channel name එකේ එන්න තැන මෙන්න වගේ පටන් ගන්න තැනට මේකෙන් පොඩ්ඩක් දිගට කරනවා. මම යනවා මගේ logo එකට channel logo එක මේක png මම save කරන් තියෙන්නේ. තොර ලේසි කරන් drag කරලා ඉතින් එහෙම drag කරලා timeline එකට දාගන්නවා png image එක logo එක මේ වගේ එන්න අකුරු ටික එන තැන හොයාගෙන තෙන්ට ප්ලේස් කරගන්න image එක. මෙතන ස්කේල් කරන්න පුළුවන් image එක. මම ටයිප් කරන්න පුළුවන් ප්‍රමාණය මේක පොඩ්ඩක් ඇද්ද ගන්නවා. එතකොට right එකේ ඉන්න තියෙනවා අපේ logo එක. එතන ස්කේල් කරගන්නවා.
ටෙක්ස්ට් එකේ සයිස් එකට පොඩ්ඩක් උඩට අරගෙන හරි තැනට ප්ලේස් කරගන්නවා. ටෙක්ස්ට් එකේ සයිස් එකට ටිකක් පොඩ්ඩක් පහළට ගන්නවා. හරි. මේ වගේ එන තැනට ගන්න ලෝගෝ එක පේස්ට් වෙනවා. ඒ වගේ තමයි මෙන්න මේ නිල් පාට තිරය වැහෙනකොටත් හරියටම ලෝගෝ එක නැති වෙන්න ඕනේ. මේ වගේ තිබිලා බෑ. ඉතින් අපි බලමු ගානට ලෝගෝ එක ළඟටම එන ටයිම් ලයින් එක කොයි හරියද කියලා. මේ හරිය. මේ හරියේදී ලෝගෝ එක නැති වෙන්න ඕනේ. ඒකින්ද අපි මෙතන පල්ලෙහෙන් ඇඩ්ජස්ට් කරගන්නවා. මම ප්ලේ කරලා බලනවා. මේ වගේ ඇවිල්ලා. මේ පාට එක ඇවිල්ලා යනවා. මේ පාට තිරයත් යනවා. අපි මියුසික් එක අරගන්නවා. අපි දාන මියුසික් ට්‍රැක් එක ඉන්ට්‍රෝ ට්‍රැක් එක මට මේකේ අවශ්‍ය කොටස අරගන්නවා. ප්ලේ කරලා මෙතන බ්ලේඩ් එක අරගෙන ක්‍රොප් කරගන්නවා. අනවශ්‍ය කොටස ඩිලීට් කරලා දානවා. ඩිලීට් කී එක ඔබලා මෙතන පොඩ්ඩක් පොඩි කරගෙන highlight කරලා drag කරගෙන ඇවිල්ලා තියාගන්නවා. දැන් මෙතන ප්ලේ කරලා බලමු. හරියට ප්ලේ වෙනවා. චුට්ටක් එක ස්ලෝ. හරි. ඉතින් අනවශ්‍ය මියුසික් එකේ අවශ්‍ය කොටස් ටික අය බ්ලෙන්ඩ් එක ක්ලික් කරලා highlight කරලා delete button එක ඔබලා delete කරගන්නවා. දැන් අපිට අවශ්‍ය මියුසික් එක ඇවිල්ලා තියෙන්නේ. අමතක කරන්න එපා අපි කරන ප්‍රොජෙක්ට් එක සේව් කරගන්න. මට දැන් බෙල් අයිකන් එක subscribe button එකේ sounds මම වෙන clip එකකින් අරගන්නවා. video clip එකකින් අන්නේ sounds ටික මට subscribe button එකයි bell එකයි අවශ්‍ය වෙන්නේ. ඒ කියන්නේ මට මේ video clip එකේ video එක අවශ්‍ය නැහැ. ඉතින් unlink කරගන්නවා. ඊට පස්සේ video එක delete කරලා දාන්න පුළුවන් මට. ඒතර sound clip එක විතරක් ඉතුරු වෙනවා. ඒකේ අවශ්‍ය ටික ප්ලේ කරලා බලලා මට අනවශ්‍ය කොටස මෙතන subscribe button එකේ play click එක තියෙන තැන චුට්ටක් මෙහෙ පැත්තේ මම ආයි බෙඩ් එක අරන් කට් කරගන්න. අනවශ්‍ය කොටස delete key එක press කරලා highlight කරලා delete කරන්න. අයින් කළා දාන්න. මේ වගේ drag කරලා අරන් ගියා. හරියට මේ subscribe button එකේ රතු පාට වෙලා සුදු පාට වෙන තැන හරි තැන බලලා මගේ ක්ලික් සවුන්ඩ් එක තෙන්ට ඇඩ් කරගන්නවා. චුට්ටක් ටැග් කරලා අවශ්‍ය ටයිම් ලයින් එකේ අවශ්‍ය තැනට ප්ලේස් කරගන්න. ඊට පස්සේ අනවශ්‍ය කොටස් ටික ගන්න ප්ලේස් කරගෙන මේ පැත්තට ඇදලා අවශ්‍ය ටික පමණක් කරගන්නවා. right වීඩියෝ එක හරි දැන් අපි සේව් කරගන්න යන්නේ export media මෙතන H264 කියන එකේ
high quality 1080p 1080 HD 1080 HD අපි ඊළඟ සේව් කරගන්න තැන right මෙතනට මම මෙහෙම name එකක් දීලා සේව් කරගන්න ඊට පස්සේ export encoding video මෙන්න මෙහෙම සේව් වෙලා තියෙනවා ප්ලේ කරලා බලමු